Hi guys, how are you? Welcome back to another lesson of SL Daily English YouTube channel. ඉතින් අපි වෙනදා වගේම අදත් වීඩියෝ එකක් අරගෙන ආවිල්ලා තියෙනවා SL Daily YouTube channel එකට. ඉතින් welcome කියලා පිළිගන්න. Oh, by the way, yesterday I uploaded video about how to use just. How to use just. I hope you check that video out. In case if you haven't checked that video, please check that video. ඉතින් ඊයේ මම වීඩියෝ එකක් අප්ලෝඩ් කරා කොහොමද ජස්ට් කියන එක ඉංග්‍රීසි භාෂාවේදී භාවිතා කරන්න කියන එක. මම හිතනවා ඔයාලා මේ වීඩියෝ එක බලන්න නැති කියලා. වීඩියෝ එක බැලුවේ නැත්නම් ගිහිල්ලා බලන්න කොහොමද ජස්ට් කියන එක යූස් කරන්න කියලා. හොඳයි, අද වීඩියෝ එකෙන් අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ කොහොමද by the way කියන එක යූස් කරන්නේ. ඉතින් මම දැන් එකපාරටම මම කතා කර ඉතින් එකපාරටම by the way කියලා ටොපික් එක වෙනස් කරනවා. ඉතින් ඒක ඒ දේ තමයි අද අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. How to use by the way in English. හොඳයි, by the way කියන එකේ සිංහල තේරුම තමයි by the way කියන එකේ සිංහල තේරුම තමයි එය කෙසේ වෙතත් කියන අදහස. එය කෙසේ වෙතත් කියන අදහස තමයි එකෙන් පැවසෙන්නේ by the way කියන එකෙන්. සිංහල තේරුම වන්නේ ඒ කෙසේ වෙතත් කියන අදහස. දැන් අපි හිතමු උදාහරණයක් බලමු. උදාහරණයක් දෙන්නම් පැහැදිලි කරන්න. ඉතින් අපි හිතමු අපි කාගෙත් එක්ක හරි කතා කර ඉද්දී අපි සීරියස් කන්වර්සේෂන් එකක් එහෙම නැත්නම් කාගෙත් එක්ක හරි කතා කර ඉද්දී අපිට එකපාරටම ටොපික් එක වෙනස් කරන්න ඕනේ. දැන් අපි හිතමු උදාහරණයක් හැටියට කවුරු හරි trouble relationship. ඒ කියන්නේ දබර කරන දෙන්නෙකුට අපි ඇඩ්වයිස් එකක් දෙනවා. right? අපි උදාහරණයකට යමු. In relationship, if my partner lose, I am going to lose. We both have to win in relationship. අපිට කියන්න පුළුවන් දැන් කවුරු හරි දබර කරගන්න ජෝඩුවකට සම්බන්ධතාවයකදී යම්කිසි සම්බන්ධතාවයකදී අපේ සහකරු සහ සහකාරිය පරාජයටපත් වුණොත් අපි දෙන්නම පරාජයටපත් වෙනවා. ඉතින් අපි දෙන්නම වින් කරන්න ඕන, අපි දෙන්නම ජයග්‍රහණය කරන්න ඕන, එකට ඉන්න ඕනේ කියන එක තමයි අදහසින් හැවසෙන්නේ. ඉතින් අපිට එකපාරටම ඉංග්‍රීසි භාෂාවේදී අපි එහෙම කතා කර ඉදී එකපාරටම අපි කිව්වොත් එහෙම you know, in relationship we both have to win. I have a new phone today. I have a new phone today. එහෙම කිව්වොත් එහෙම conversation එක awkward වෙනවා. එහෙම නැත්නම් නුහුරටපත් වෙනවා. ඉතින් අපි කොහොමද conversation එක අනිත් පැත්තට හරවන්නේ කියන එක තමයි අද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් ඔයාලට කියලා දෙන්නන්නේ කොහොමද by the way කියන එක පාවිච්චි කරන්න කියලා ඉංග්‍රීසි භාෂාවෙන්. දැන් අපි ඒ උදාහරණයෙන් බලමු කොහොමද අපි topic එක හරවන්නේ කියලා. You know, in relationship we both have to win. If my partner lose, we're gonna lose our relationship. We both have to win together. By the way, I forgot to tell you. I bought a new mobile yesterday. එහෙම කිව්වොත් එහෙම ඒ conversation එක ඉතාමත්ම smooth. එහෙම නැත්නම් ඒ සාකච්ඡාව නුහුරට හැරෙන්නේ නැහැ. එහෙම නැත්නම් awkward ගතියක් පෙන්වන්නේ නැහැ ඒ සාකච්ඡාව. එහෙම කිව්වොත් එහෙම අපි දැන් බලමු තව උදාහරණයක්. අපි කතා කරගෙන ඉන්නවා නම් අපි යාළුවා ගැන කතා කරගෙන ඉන්නවා නම් hey, by the way, I like your mom's food. By the way, I like your mom's food. අපිට topic එක එකපාරටම හරවන්න ඕන නම් අපිට by the way කියලා අපිට topic එක හරවන්න පුළුවන්. අපි ඕනම දෙයක් කතා කරනකොට ඉංග්‍රීසි භාෂාවේ ඕනම දෙයක් කතා කරනකොට අපිට topic එක හරවන්න ඕන නම් by the way භාවිතා කරලා අපිට topic එක හරවන්න පුළුවන්. By the way, I like your videos. By the way, have you watched my previous video? Right? Topic එක පාරටම හරවන්න පුළුවන්. මම හිතනවා ඔයාලට by the way කියන එක පැහැදිලි ඇති කියලා. ඊළඟට ඉංග්‍රීසි කතා කරනකොට by the way කොහොමද use කරන්නේ කියලා conversation එකට spoken English වල by the way කොහොමද use කරන්න කියලා ඔයාලා ඊළඟට ඉංග්‍රීසි යාළුවොත් එක්ක ප්‍රැක්ටිස් කරනකොට එහෙම නැත්නම් ඊළඟට ඉංග්‍රීසි කතා කරනකොට හිතලා බලන්න by the way
කොහොමද යූස් කරන්න කියලා එදිනෙදා කතා කරනකොට. හොඳයි බොහොම ස්තුතියි. ඉතින් ලස්සන උදෑසනක්, beautiful morning. බොහොමත්ම ගොඩක් ස්තුතියි සම්බන්ධ වීම සමග SL Daily YouTube channel එකට සමග ආපහු වීඩියෝ එකක් හමුවෙන් බලාපොරොත්තු සමුගෙන යනවා. I'll see you next time, next video. I'll catch you there. Take care and bye.